වැලියු කරනවා. විකුණලා තියෙනවා 2015 ඔක්තෝබර් 1 වෙනිදා. ඒ කියන්නේ ඒක මේ අවුරුද්ද නැත්නම් මේ අතර කාලයේද? 2015 ඔක්තෝබර් එක කියන්නේ මේ අවුරුද්ද. දැන් මේක විකුණලා තියෙන්නේ මේ අවුරුද්ද. එහෙනම් අපි යන්නේ දෙවෙනි සිනාරියෝ එක. නේද? එහෙමනම් මේක විකුණනවා නම් මේ අවුරුද්දේ අන්තිම ලෑන්ඩ් එකක් තියෙනවා. විකුණලා ගන්න ලෑන්ඩ් එකක් නැහැ. එහෙනම් අපිට ලෑන්ඩ් එකක් මෙතන තියාලා ලෑන්ඩ් එක ඩෙබිට් කරන්න බෑ කොහෙදවත්. ලෑන්ඩ් ඩෙබිට් කියන හැම ලියන්න බෑ නැත්නම් දැන් මේක විකුණුවේ නැත්නම් අපි ලියන්නේ ලෑන්ඩ් ඩෙබිට්. ඒ ගාන ලියපුවා BCVR ක්‍රෙඩිට් කරලා ඩිෆර්ට් එක්ස් ක්‍රෙඩිට් කරලා. මේ වගේම තමයි. මේක විකුණුවේ නැත්නම්. හැබැයි දැන් විකුණුව නිසා ලෑන්ඩ් එකක් ඩෙබිට් කරන්න බෑ අපිට. අපිට මොකද කරන්න පුළුවන් කිව්වේ? අපි කිව්වා මේ ලෑන්ඩ් එක විකුණලා තියෙන ලාභයෙන් පක් වෙලා ඇද්ද? අදිටක්ෂේ වෙලා ඇති. ඕවර්ස්ටේට් වෙලා ඇති. මොකද ෆෙයාර් වෙල් නොකරපු නිසා. ඒ නිසා අපි වැඩිපුර තියෙන ලාභය මොකද කරන්න ඕනේ? අයින් කරන්න ඕනේ. බලන්න පොඩක් එන්නකො මේගොල්ලන් ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට්ස් වලට කියලා gain on sale of non current assets කියලා. බලන්න gain on sale of non current assets කියලා. ඔන්න ඕක තමයි ෆයිනෑන්ෂල් ස්ටේට්මන්ට් වල ලයින් අයිටම් එක. ඒක ඒගොල්ලෝ දාලා දෙනවා මූල්‍ය ප්‍රකාශන පැහැදිලිව gain එකක් තියෙනවා කියලා මෙච්චර ගන්නට. ඒක අපි අයින් කරන්න ඕනේ. ඒක වැරදිනේ දාලා තියෙන එක 5000ක් වැඩිපුර මේ ලාභය දාලා තියෙන්නේ. නිසා ඒක අයින් කරන්න ඕනේ. නිසා අපි ලියනවා දෙවෙනි එක gain on sale of land debit කරනවා 5000. ඉදම් විකිණීමේ ලාභය හර කරනවා 5000. එතන මේ ලාභයෙන් මේක අයින් කරනවා කියන්නේ ලාභය අඩු වෙනවා. ලාභයෙන් මේක අයින් කරනවා කියන්නේ ලාභය අඩු වෙනවා. ලාභය අඩු වෙනවනම් ටැක්ස් එක අඩු වෙන්න ඕනේ. ටැක්ස් එක අඩු වෙනවා කියලා කියන්නේ මේ අවුරුද්ද එක. නිසා ඉන්කම් ටැක්ස් එක්ස්පෙන්ස් account එක ලාභය අඩු වෙනවා කියන ටැක්ස් එක අඩු වෙනවා. ටැක්ස් account එක ක්‍රෙඩිට් වෙන්න ඕනේ. මේකේ 130. ඒ කියන්නේ 1500 ක්‍රෙඩිට් වෙන්න ඕනේ. ලෑන්ඩ් එක 5000ක් ඩෙබිට් වෙනවා. සෝරි gain on sale of land ඩෙබිට් වෙනවා 5000ක් ලෑන්ඩ් එක නෙමෙයි. ඉන්කම් ටැක්ස් එක්ස්පෙන්ස් ක්‍රෙඩිට් වෙනවා 1500. ඉතුරු ටික 3500 අපි කිව්වා ඒ 3500 ප්‍රමාණය ඉක්විටි එක වැඩි වෙනවා. එතන ලෑන්ඩ් එකක් නැති නිසා අපිට ලෑන්ඩ් එක ඩෙබිට් කරන්න බෑ. නමුත් ඉක්විටි තියෙනවා. ඒ නිසා ඉක්විටි ක්‍රෙඩිට් කරන්න පුළුවන්. හැබැයි අපි කිව්වා මෙතන BCVR දෙවෙනි transfer from BCVR. transfer from BCVR. මොකද මේක මේ අවුරුද්ද එකක්. ඒ නිසා අපි ලියනවා transfer from BCVR. ක්‍රෙඩිට් කරනවා 3500. ලෑන්ඩ් එක මේ අවුරුද්ද විකුණලා තියෙනවා. විකිණීමේ ලාභය තක්සේර වෙච්ච අයින් කරා ඉන්කම් ටැක්ස් එක්ස්පෙන්සස් අයින් කරා ඊට ට්‍රාන්ස්ෆර් ඔෆ් BCVR දැම්මා. දැන් ලෑන්ඩ් එකක් හන්දා ෂෙයා නම්බර් එක බලවත් නැහැ. ඒ නිසා ඒක කතා කරන්න දෙයක් නැහැ. මේකේ කෙලින්ම ෆෙයාර් වෙන තියෙන එක තමයි තියෙන්නේ. ලෑන්ඩ් එකේ ඉච්චරයි. ඊළඟට යන්න කලින් අපි BCVR වලට කෙනෙක් දාලා යන්න ඕනේ. මම පළවෙනි එකේ එන්ට්‍රි වලින් මොනවාරි BCVR වලට ගියාද කියලා. පළවෙනි එකේ BCVR ක්‍රෙඩිට් ලග්න 2700ක්. මේ ප්ලාන්ට් එකේ 2700 BCVR ක්‍රෙඩිට් ලග්න. ඒ BCVR account එකේ පොඩ්ඩක් නිකන් දාගෙන තියාගන්න දෙන්න. ප්ලාන්ට් එකෙන් දාලා 2700ක්. පළවෙනි එකේ ඉතරයි BCVR වලට ඉන්න. දෙවෙනි එකේ transfer from BCVR 3500ක් කියලා තියෙනවා. ඒකත් දාගන්න. transfer from BCVR account එකට ගිහිල්ලා 3500ක් දාගන්න. ලෑන්ඩ් කියලා. දැන් මේ account එක හදන්න ඕනේ නැහැ හරිද? හදන්න අවශ්‍ය නැහැ. මේක දේශික හදන්න. ඒක හදන්න අවශ්‍ය නැහැ. දැන් මෙහෙම දෙයක් තියෙනවා. දැන් මේ ගාන දැන් මේ ක්‍රමයට මේ worksheet method එකට කරන්න පුළුවන් Excel sheet එක. يعني exam එකකට අපිට Excel sheet එකක් දෙනවා Excel එකේ කරන්න කියලා. මේක ගන්න හදන්න පුළුවන්. දැන් අපිට ප්‍රශ්නේ අපි කොහොමද දැන් මේක debit credit columns ගොඩක් එනවා. සංඛ්‍යා ගොඩක් එනවා. debit credit වෙන ගොඩාක් එනවා. එහෙම වුණාම කොහොමද අපි හදන්නේ? පොතකනේ හදන්නේ ඔන්ලයින් එකනේ. දැන් ඔන්ලයින් එකනේ. ඔන්ලයින් නම් ප්‍රශ්නයක් නෑ. ඒක නැත්තම් පොතක දෙනවා නම් මේක එන ගේමක් පිළික් කරනවා. නෑ ඒක සාමාන්‍ය කරන්නේ ඒක. කොලස් ගොඩක් තියෙනවා. කොලස් ගොඩක් ආවට පස්සේ ඉතින් මා දිනනවා නිකන්. එහෙම නැති පෙර වෙලාවක් දාලා මොකක්ද කරන්නේ කරනවා. නැත්තම් මේක හරි අමාරු වෙනවා. ඒක ඔන්ලයින් එක. දැන් අපි කියපු අවස්ථා තුනේ මේක පරස්පර සදානික බලන්න පුළුවන්. මේ පස්සේ විකුණලා කියලා බලන්න. මේ කියනවා the inventory was all sold by 31st of March 2014. 2014 වෙනකොට මේ inventory ඔක්කොම විකුණලා ඉවරයි. හරිද? එතකොට මේක fair value කරලා දෙන acquisition date එකේ මේක විකුණලා දෙනවා 2014 3:31. 2014 3:31 අහු වෙන්නේ මේ අවුරුද්ද නැත්නම් කලින් අවුරුද්ද වලට?
ඒක අහුවෙන්නේ කලින් අවුරුදු වල. ඉතින් අපි කිව්වා acquisition date එකේ fair value කරපු එක මෙහෙම මේ acquisition date එකයි opening date එකයි අතර කාලච්ඡේදය විකුණුවා නම් මොනවද ඕනේ නැහැ කියලා. කිසිම සලහනක් අවශ්‍ය නැහැ කියලා. නිසා මේ ඉන්වෙන්ටරි සලහනක් අවශ්‍ය නැහැ. හරි. මෙතන මේ VCVR entries වලට debit credit වෙන්නේ නැහැ මේක. හරි. මේක අවශ්‍ය නැහැ කියන්නේ මේ ඉන්වෙන්ටරි අතහැරලා දැම්ම නෙමෙයි. මේ ගානේ පුරාවට වෙන තැන් වල ගහුව වෙන්න පුළුවන්. මෙතනට දාලා නැහැ. ඉන්වෙන්ටරි කියන මෙතන තිබුත් ලියන්නේ නැහැ. නිසා මේක ඕනේ නැහැ. ඒක අතාරින්න. ඊළඟට the plant was expected to have එක හරි. the land sold එකත් හරි. invent sold එකත් හරි. Current capital had unrecorded brand that had a fair value of 18,000. This had an indefinite life. The brand එකක් තියෙනවා ලියපු නැති brand name එකක් තියෙනවා 18000. ලියපු නැති එකක් අපි ලියන්න ඕනේ. අපි ලියනවා brand එක. මේක නම් මොකක්වත් සේල් කරපු කතාවක් මොකක්වත් නැහැ. ඒ නිසා කෙනෙක් brand එක ඩෙබිට් කරනවා. brand එක ඩෙබිට් කරනවා 18000. brand කියන්නේ වත්කම. ඒ වත්කම හර වෙනවා 18000ක්. ඊළඟට වත්කම වැඩි වෙනවා කියන්නේ හිමිකම් වැඩි වීමකුත් වෙන්න ඕනේ. හිමිකමක් 18000කින් වැඩි වෙනවා. හැබැයි ටැක්ස් එක ගැලපුවට පස්සේ මේක BCVR වලට යන්නේ මේ අවුරුද්දල නෙමෙයි හන්දා. 18000න් 170ක්. ටැක්ස් එක අයින් කරලා 170ක් ගන්න. බලන්න 18000න් 170ක් කියලා දාගන්න. අපි ඇක්ටිවේෂන් වල ඉස්සු කරලා 18000න් 170ක් කරන 2600 දාගන්න. BCVR ක්‍රෙඩිට් වෙනවා. ඒක ටික ඩිෆරන්ට් ටැක්ස් ලයිබිලිටි. ක්‍රෙඩිට් වෙන්න ඕනේ. 5600ක් නේ. So brand එක debit වුණාද 18000. BCVR credit වුණාද 12600. deferred tax liability credit වුණා 5400. එතන fair value change. brand එකේ fair value change. දැන් brand එකේ මේක කියනවා this had an indefinite life. දැන් මේක අරන් මේකට apply කරොත් මේ building මේ plant එකට apply කරොත් මේ plant එකේ මේ කැලේ තමයි මේ ලියුනේ. plant එකේ මේ පළවෙනි කැලේ තමයි මේ brand එකට දාලා ලියලා තියෙන්නේ. ඒ plant එක fair value කරන එකයි brand එක fair value කරන එක. plant එක හැබැයි පිළිම ඊට පස්සේ depreciation කතාව. ඒක මේක ලියන්න වෙනවා. මේක මේ life time එක තිබ්බනම්. මේ කියන්නේ life time interface කියලා. එසා මේක amortize කරන්න පුළුවන් මේක. මේක amortize කරන්න පුළුවන් කමක් නැහැ. මේක indefinite නේ. ඒ නිසා මේක life time එක දීලා තිබ්බනම් එහෙනම් මේකේ අර වගේම amortize කරන්න වෙනවා. ඒ කියන්නේ amortize කරනවා කියන්නේ මෙතන වැඩි වෙන ගාන. දැන් මේකේ brand එක 18000ක් වැඩි වෙලා තියෙනවා නම් ඒ වැඩි වෙච්ච ගාන අපිට උතර adjust කරන්න වෙනවා amortize කරලා මේ ෂෙයා වැඩි වෙච්ච ගාන වගේම ඇඩ්ජස්ට් කරන්න වෙනවා. මේක එහෙම කරන්න අවශ්‍ය නැහැ. මේක ඉච්චරයි. බ්‍රෑන්ඩ් එකේ ඉච්චරයි. ෂෙයා වැඩි චේන්ජ් එක විතරයි. ඉතින් BCVR එකට 12600 දාගන්න. BCVR වල 12600ක් දාගන්න. brand එකට දාගන්න 12600. හරිනේ? ඒක fair value changes ටික හරි. ඊට මම කිව්වා මේක වෙන fair value changes නැහැ. තව BCVR වල තව entry එකක් එනවා කියලා කිව්වා. එහෙම මොකද්ද? BCVR වල මේ ටිකට අමතරව තව මොකක්ද දෙනවා? unrecorded asset එකක් දෙනවා goodwill. goodwill ලියන්න ඕනේ. අපි නම් goodwill ලියන්න. goodwill කියලා ලියන්න ඕනේ. goodwill වල control premium එක නැත්නම් original එක. original goodwill එක ගන්න කීයද ඒක value එක? 7000 නේ. එහෙනම් goodwill debit කරන්න. goodwill account එකට debit කරන්න 7000යි. අපි කොහොම මේකේ goodwill එකට tax එකක් නැහැ. ඒ නිසා කෙලිම BCVR ඒ ගානම credit කරන්න කියනවා. goodwill debit වෙනවා 7000. BCVR credit වෙනවා 7000. BCVR account එකට ඇවිල්ලා 7000 දාගන්න. BCVR account එකට ඇවිල්ලා 7000 දාගන්න. acquisition analysis එක කරනවා. ඊට
දුබන කණින් කියලා දීලා මට කොච්චරක් ලියා ගන්න අන්තිම මොහොතේ බලන්න අපි කියුවා මුලින්ම මේක ලියන්නේ පේරන්ට්ගේ කොටස කියලා අපි කියවා ලියන්නේ. රියැක්ෂන් අපි ලියන්නේ මෙතනදී රියැක්ෂන් ලියන්නේ පේරන්ට්ගේ පෝෂන් එක. Accuracy analysis ලියුවා BCBR ටික ලියුවා. එහෙනම් pre-acquisition අපි කිව්වා ලියන්න ඕනේ මේකයි. අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එකට, පේරන්ට් කරපු ඉන්වෙස්ට්මන්ට් එකට සබ්සිඩියරි එකේ ලැබෙන ටික අයින් කරන්න කියලා අපි කිව්වා. අපේ ඉන්වෙස්ට්මන්ට් එකයි ඒ ඉන්වෙස්ට්මන්ට් එක වෙනුවෙන් සබ්සිඩියරි එකෙන් ලැබෙන net assets ටික අයින් කරන්න කියලා අපි කිව්වා. අපි බැලුවොත් එහෙම මේ acquire කරන දවසේ share capital වලින් අයින් කරන්න ඕනේ එතකොට 80ක්. acquire කරන දවසේ share capital කීයක් තියෙනවද? 80000ක් තියෙනවා share capital. ඒ 80000න් 180ක්. අපි acquire කරේ 180යි 180ක් debit කරනවා share capital. 80000න් 180ක් කියන්නේ 64000යි. 64000ක් share capital debit කරනවා. ඊට පස්සේ general reserve acquire කරන දවසේ general reserve කියන 2400ක්. acquire කරන දවසේ general reserve 2400ක් තියෙනවා. 2400න් 180ක් ගන්න. 2400 180ක් ගන්න. අරගෙන එකක් අයින් කරන්න. 1920ක් එනවා. ඒ general reserve debit කරන්න. ඊළඟට acquire කරන දවසේ retained earnings 29600ක් තියෙනවා. acquire කරන දවසේ retained earnings 29600ක් තියෙනවා. ඒකේ 180ක් ගණනයි පොඩ්ඩක් ඉන්නකො. retained earnings වල එකපාර 180ක් ගන්න යන්න එපා. ඒකවත් තියෙනවා. දැන් අපි කිව්වා බලන්න share capital වලින් 180ක් අයින් කරා, general reserve වලින් 180ක් අයින් කරා, retained earnings වලින් අයින් කරා. ඊට අපි තාමත් අයින් කරනවා කිව්වේ. දැනුණා තිබුණ නැත්තම් BCBR වලින් 180ක් අයින් කරනවා කිව්වා. අපි control premium එක ලියනවා කොහොමද? control premium එක ලියනවා කිව්වා. ඒ ටික ඔක්කොම debit කරලා ඊට පස්සේ ඒක කපා හරින්න ඕනේ කිව්වා investment එකට එරෙහිව. ඔවුනක් කිව්වා දැන් මේක තුල අපි බලාපොරොත්තු වෙන්නේ මේකයි. අපි මේ එන්ට්‍රි එක ලිවීමතෝ බලාපොරොත්තු වෙන්නේ අපි කරන ඉන්වෙස්ට්මන්ට් එකට එයාගෙන් ලැබෙන සියල්ල අයින් කරන එක. අපි කරන ඉන්වෙස්ට්මන්ට් එක එයාගෙන් ඒ දවසට ලැබෙන ඉක්විටි එකත් එක්ක කපා හරින එක. හරිද? මේ දින අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එක. ඒ දවසට එයාගෙන් ලැබෙන සියල්ලම මෙතන තියෙනවා. මේ ඩෙබිට් වෙනේම තුල ඒ සියල්ලම තියෙනවා. හරිද? බලන්න මේ ටික දැම්මහම මේ ඔක්කොම අහු වෙනවද කියලා. අහුවෙන්නේ නැහැ. ටිකක් මිසින්. මොකද්ද මිසින් වෙන්නේ? අපි අර ඉන්වෙන්ටරි එකක් පෙයා වැලියු කරා. ඒක ලිව්වේ නැහැ අපි ඒක. මොකද අපි කො ඩබල් එන්ට්‍රි ඉතින් ලියන්න බෑ. මොකද ඒක ශුද්ධ බලපෑම් බිඳුවයි කියලා. හැබැයි ඒක මෙතනද දාලා වෙනවා. ඒක නම් කිව්වේ. එකම දේ හැමතැනම ඇප්ලයි කරන්න එපා. ඉන්වෙන්ටරි එක අපි අතනදී ලිව්වේ නැහැ. මොකද ඩබල් එන්ට්‍රි එකක් ලියන්න අවශ්‍ය නැහැ. ඒක මේ මොකක් බලපෑමක් වෙන්නේ නැති හින්දා. ඒක එතනදී ලිව්වා නම් මේක BCBR වලින් එනවා නේද? ඉන්වෙන්ටරි වල අපි එතන ඇඩ්ජස්ට්මන්ට් එක එතන වීක් ලිව්වා නම් ඉන්වෙන්ටරි ඩෙබිට් කරලා එහෙම ලිව්වා නම් BCBR එක ඩෙබිට් කරනකොට එතන බලපෑම ඇවිල්ලා තියෙන්නේ. හැබැයි දැන් අපි ඉන්වෙන්ටරි ලියලා තියෙන්නේ. ලියලා නැහැ. හැබැයි අපි ඇක්වයර් කරන දවසේ මේ ඉන්වෙස්ට්මන්ට් එක ලැබිච්ච දෙයක් තමයි අපිට ඉන්වෙන්ටරි ලැබුණා කියන්නේ. නේද? එහෙනම් ඒකත් එතන ඇඩ්ජස්ට් වෙන්න ඕනේ නැද්ද? ඇඩ්ජස්ට් වෙන්න ඕනේ. දැන් ඒ ඉන්වෙන්ටරි වල ඒ වැඩි වීම ඒ අගය වැඩි වීම BCBR දාන්න පුළුවන්ද අපිට? දාන්න බෑ BCBR වල. BCBR වල දැවෙන්නේ නැහැ නේ. ඒක දාන්න පුළුවන් කමක් නැහැ. ඒක අපි දාන්නේ කොහෙද දෙනවා?
මේ දාන්න තැනක් නෑ අපිට දාන්න රිටේන්ඩ් earnings වලට. අපි කරන වැඩේ රිටේන්ඩ් earnings වරහන් දාලා 29600ක් acquisition එකේ රිටේන්ඩ් earnings තියෙනවා. එහෙනම් මේක අතරම හිමිකම් වැඩිවීමක් නෙවෙන්නේ. මේ ඉන්වෙන්ටරි ෆෙයාර් වැලියු කරවීම තුලින් වෙන්නේ හිමිකම් වැඩිවීමක් වෙන්නේ. ඒ කියන්නේ DCVR වලින් කියලා සෙට් වෙන්නේ අතරම රිටේන්ඩ් earnings සම්බන්ධයකට. DCVR වලින් කියන්නේ. ඒ නිසා අපි කරන්නේ මේකට එකතු කරනවා මේක වෙන වැඩිවීම. ඉන්වෙන්ටරි නිසා හිමිකමේ වැඩිවීම කීයද? ඉන්වෙන්ටරි වැඩි වෙනවා 3000ක්. ඉන්වෙන්ටරි බලන්න 25000 ඉඳලා 28000 වෙනවා 3000 ගේ වැඩි වෙනවා. ඒ වුණාට ටැක්ස් ඉෆෙක්ට් එක ඇඩ්ජස්ට් වුණාම අන්තිම හිමිකම කීයක වැඩි වෙනවද ඒක නිසා? 3000 ගේ වැඩි වුණා කියලා කියන්නේ 70ක් ගත්තාම 2100යි. එහෙනම් 2100කින් හිමිකම වැඩි වෙන්න ඕනේ. ඒකත් එන අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එකට ලැබිච්ච දේවල්. එහෙමයි කම්පෙයාර් කරනවා. අර ඇක්විසිෂන් ඇනලිසිස් එකේ එහෙම නම් කම්පෙයාර් කරේ. අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එක එකට ලැබිච්ච දේවල්. ඉතින් මෙතනත් එහෙමයි. මෙතන අපි කරපු ඉන්වෙස්ට්මන්ට් එකට එරෙහිව එයාගෙන් අපිට ලැබෙන සියල්ල කපා හරිනවා. දැන් මෙතන නැහැ ඉන්වෙස්ට් කතාව. මේක අපි ඩෙබිට් ක්‍රෙඩිට් කරපු නැති හින්දා ඒක කරනවා. ඒ නිසා අපි ඒක වෙනම දාන්න ඕන. අපි කරන්නේ ඇක්විසිෂන් එක දවසේ ඒ වෙන ෆෙයාර් වැලුවේෂන් එක මෙතන රිටේන් එකට එකතු කරනවා. ඒ 29600 විනාශ එකතු කරලා ඒකෙන් තමයි 180ක් බලන්නේ. බලන්නේ දෙක එකතු වෙන 180ක් ගත්තාම විසිපන්දා 360ක් වෙනවා. විසිපන්දා 360ක් වෙනවා. ඒක BCVR වල දාන්න බෑ. ඊළඟට අපි කිව්වා acquisition එක දවසේ BCVR වලට කියපු ඔක්කොම ටික ගන්න කිව්වා. එතනට මම කිව්වා BCVR විතරක් නෙමෙයි transfer from BCVR ඔක්කොම ටික එකතු ගන්න කියලා. එහෙම නේද? BCVR වලට ක්‍රෙඩිට් වෙච්ච සම්පූර්ණ එකතුව ගන්න කිව්වා. ඒකෙන් 180 ඩෙබිට් කරන්න කිව්වා. මොකද fair value changes වලට යම් කිසි කොටසක් parent ලැබෙන්න ඕනේ. එහෙනම් ගන්න මේ ටික එකතුව වෙනම ගන්න ඕක එතන එකතු කරන්න එපා. 2600යි මේ BCVR වලට ගියපු ටික ගන්න 12600යි 7000යි transfer from BCVR 3500ක් තියෙනවා. මේ හතරම එකතුව ගන්න. BCVR සහ transfer from BCVR ඔක්කොටම ගිය එකතුව ගන්න. අපිට එනවා 25900ක්. ඒකෙන් 180ක් ගන්න. කියන්නේ fair value changes වලුත් 180ක් parent එන්න ඕනේ. 25900 નો 180ක්. කියන්නේ 20720ක්. 20720ක් BCVR debit වෙන්න ඕනේ. එහෙනම් අපි කරේ book value ටික අයින් කරලා debit කරලා යාට දුන්නා. fair value changes ටික යාට දෙන්න ඕනේ. ඊට අපි කිව්වා එතන ඉන්නේ parent. parent නිසා parent ගේ goodwill portion එක control premium එක මෙතන ලියන්න ඕනේ කියලා. parent ගේ control premium එක එතන ලියන්න ඕනේ කියලා කිව්වා. parent ගේ goodwill එක ඉතුරු portion එක දැන් වැగిලා ඉවරයි. මම බලන්න මෙතන goodwill අපි debit credit කරා BCVR 7000. ඒකත් මේ එකතුවෙන් ඇවිල්ලා 25900න් ඇවිල්ලා ඒකෙන් 180ක් මෙතන ඇවිල්ලා තියෙනවා. කියන්නේ goodwill එකේ යාට කොහොමද දැනටම දීලා තියෙන්නේ. එයාගේ portion එක දෙන්න ඕනේ control premium එක. control premium 3000යි. ඒ නිසා අපි goodwill debit කරන 3000. මේ ටික එකතුව සමාන වෙන්න ඕනේ investment එක credit කරන ගානට. investment 1,50,000 නේ. ඒ ගානට මේක එකතුව සමාන වෙන්න ඕනේ. සමාන නම් හරි හරි. සමාන වෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් හරිද කියලා මේක සමානව කියලා බලන්න. ඒක කරන්න ඕනේ share capital කියනකින් අයින් කරන්න 180, general reserve වලින් 180ක් අයින් කරන්න, retained මේක special case එකක් තියෙනවා කියලා ඉන්වෙන්ටරි කතාවක් මේ මාප් එක.
ඒක බලන්න ඕනේ හැම එකම. හැම දෙයකම ඉතින් අර එහෙම කියන්න බෑ ඉතින් හැම එකම ජෙනරල් නම් රීටේන් ඇනලිසිස් 80ක්. මෙතනදී පොඩි ස්පෙෂල් කේස් එකක් තිබ්බා. ඒක ඩියාස් කේස් එකක් ඇතුලේ. PCVR ඩෙබිට් කරා AC 80ක් අයින් කරා. කන්ට්‍රෝල් ප්‍රීමියම් එක දැම්මා. ඒ ඔක්කොම ටික ඉන්වෙස්ට්මන්ට් එක ක්‍රෙඩිට් කරා. දැන් මේ තියෙන්නේ ෆ්‍රී ඇක්විසිෂන් එන්ට්‍රි. හරි ඒක ඉවරයි. ඊළඟට අපි යනවා NCI වලට. මේක තව එකක් ලියන්න කරනවා. ෆ්‍රී ඇක්විසිෂන් එකේ නම් තව එකක් ලියන්න තියෙනවා කියලා. බලන්න. ෆ්‍රී ඇක්විසිෂන් වල මම තුවා එක දෙයක් අපි ඉතලා මතක වුණා එකක් කිව්වා ඊට පස්සේ transfer from BCVR වල තියෙන හැම එකම අපි කව BCVR වලට මාරු කරන්න ඕනේ කියලා. transfer from BCVR වල තියෙන ඔක්කොම ටික මේ 3500 අනිවාර්යෙන් අන්තිමට BCVR වල මාරු කරන්න ඕනේ කියලා. දැන් මෙතනදී අපි ඉන්නේ parent deposit එකේ. අර parent acquire කරේ 80යි. එතකොට අපි කිව්වා මෙතනදී free acquisition එක වෙලාවේදී මේ 3500 80ක් BCVR වලට මාරු කරන්න කියලා. 3500 80ක් ගත්තොත් දැන් 3500 80ක් අරගෙන මාරු කරන 2700ක් හරියන්නේ. 3500 80ක් ගන්න. අරගෙන 2700ක් මාරු කරන්න එතකොට transfer from BCVR debit කරන්න 2700ක් BCVR credit කරන්න 2700ක්. एक्विजिशन එකේ BCVR එක අයින් කරපු එක BCVR account එකට දැම්මේ නැහැ. අපි අර මේ එකෙන් අයින් කරේ 25580 කර කීය 20720 නේද? අපි අර free acquisition එකේ දැන් කලින් කිව්වේ මේ ඉස්සරහට වෙන ඩෙබිට් කරලා ජනරේටර් ඩෙබිට් කරලා ඔක්කොම ඩෙබිට් කරලා BCVR ඩෙබිට් කරේ කීයද? 20720 නේ. ඒක මෙතන දාන්න ඕනේ. ඉතින් free acquisition entry එකේ ඒක දාගන්න මේ අපිට මේ පුළුවන්. ඒක අපිට දාගන්න ලේසි වෙයි. මේකත් දාගන්න. transfer from BCVR 2700ක් debit වෙනවනේ මෙතනට. ඒ 2700 මෙතනට credit වෙනවා. transfer from BCVR එක pre-acquisition pre-acquisition එකේ transfer from BCVR එකෙන් 80ක් අයින් කරා BCVR එකට දැම්මා. pre-acquisition ඉවරයි. ඊළඟ අපි යනවා NCI වල පළවෙනි. NCI වල පළවෙනි එක acquisition date එක. acquisition date එකේදී NCI එක හම්බ වෙන capital එක. එයාට දැන් equity එක අපි දෙන්න ඕනේ. අපි කලින් කරා වගේම share capital එකෙන් ඉතල 80යි දැන් 120ක් දෙන්න ඕනේ NCI වල. මොකද මෙයාගේ අයිති 120යි. 80000යි 120ක් ගන්න. 16000ක් එනවා. general reserve එකෙන් 120ක් අයින් කරන්න. 2420ක් 480යි retained earnings වලින් දැන් අපි මේක කරනවා කියන්නේමනේ අපි කො share capital 120ක් debit කරනවා general reserve debit කරනවා 120ක් retained earnings වලින් 120ක් debit කරනවා කිව්වා BCVR වලුත් 120ක් debit කරනවා කිව්වා. එතන control premium කතාවක් එන්නේ නැහැ. නිසා ඔක්කොම ටික NCI credit කරනවා කිව්වා. ඒක සමාන වෙනවා NCI වල fair value. එහෙම නේද කිව්වේ? ඒක හරිනේ. දැන් අපි කිව්වා කලින් එකේදී මේ මාර්ග වලට අපි කිව්වා අර 2100 යුනිට් ලියලා නැහැ කිව්වනේ. නේද?
ලියලා නැති හින්දා අපි රීටේන් අනිස් 29000 විතර එකතු කරන් 180 කරගත්තේ. ඉතින් මෙතනත් එහෙමනම් ඒක එකතු කරලා 120ක් වෙන ගන්නවා. ඒක තමයි මත දැන කරන්න ඕනේ දෙක. හරිද? හැබැයි ආන්සර් එකේ තියෙන්නේ A2100 pre-acquisition එකේ එකතු කරලා තියෙනවා රීටේන් අනිස් වලට. NCI වලදී A2100 එකතු කරලා තියෙනවා BCBR වලට. මම දැන් රෂන් එක මොකද්ද කියලා. මට ඒ ලොජික් එක තේරෙන්නේ නැහැ. ඇයි ඒක කරන්න කියලා. එක තැනක එක විදියට කරලා තැනක තව විදියට. ඒ ලොජික් එක මට තේරෙන්නේ නැහැ. ඒක මම හිතනවා මේක ප්‍රොෆයිල් කියලා. මේක මේ විදිහට කරමු. ඒ ආන්සර් එක උත්තර වෙනස් වෙන්නේ නැහැ. ඒක තරබාය වෙනස් වෙනවා. ඒක නාම HCR කියන පොලිසිය සක්කේ HCR. මට තේරෙන්නේ රෂන් එක කියලා. ये ना कॉम्प्लेक्स करी कहते हैं तो ये ना में हम तना में के देव उड़ा मदद दिया हम करंट में निकल गल වැඩිමුත් නැහැ මොකද මේ තේරුම අපි තේරුමක් නැහැ එක තැනක ඒගොල්ලෝ එකතු කරන් රීටේන් නම් ඉස්සරහ ඉන්න මේ සීම තේරුමක් නැහැ අපි මේකට එකතු කරමු 99000 2200ක් එකතු කරා ඒකෙන් ගන්න 120 99000 2200ක් එකතු කරලා BCBR කලින් ගිය ඔක්කොම දැන් මේ දැන් දාලා දෙන කොටිය නෙමෙයි කලින් අර අපි දැන් මේ BCBR ඔක්කොමනේ 80ක් ගන්නද ගත්තේ ඒ වගේම කලින් එකතුවෙන් 120ක් මෙතන ගන්නවා කලින් දාලා තිබ්බ දැන් මේ තියෙන ඔක්කොම ඇඩ්ජස්ට්මන්ට් කරලා බලන්න එපා අපි අර ඇක්විෂන් එක දැම්මේ ප්ලාන්ට් එක දැම්මා බ්‍රෑන්ඩ් එක දැම්මා ගුඩ්විල් එක දැම්මා ට්‍රාන්ස්ෆර් ෆ්‍රොම් BCBR වල මෙතන 3500 ඔය ටික විතරයි මේ එයා ගන්න එපා මේ අර පස්සේ දාපන් ප්ලාන්ට් එක 2700යි මේක 12600යි බ්‍රෑන්ඩ් එක ගුඩ්විල් එක 7000යි ලෑන්ඩ් එක 3500යි ඔය ටික එකතු අපිට 25900 නේද ඔව් 25900ක් ආවා ඒ 25900ෙන් අපි අරයට 180ක් දුන්නා මෙයා 120ක් දෙන්න ඕනේ 25900 120ක් ගන්න 5180ක් එනවා 25900ෙන් 120ක් ගන්න 5180 ඩෙබිට් කරන BCBR NCI වල ක්‍රියාවලිය වෙන්නේ NCI ක්‍රියාවලිය 24000 එක ක්‍රෙඩිට් කරන්න මේ ටික ඩෙබිට් NCI ක්‍රෙඩිට් වෙන්න ඕනේ 24000 මේ වැලියු එක සමාන වෙන මේ ටිකට එකතු කරලා බලන්න සමාන වෙනවද කියලා සමාන වෙනවා නම් උත්තරේ හරියි ඒගොල්ලෝ කරලා තියෙන එකයි ඒගොල්ලෝ කරලා තියෙන්නේ අර මම කිව්ව BCBR වලට 2100 දාලා ඊළඟ එන්ට් එකේ NCI වල සෙකන්ඩ් එකේ ඉඳන් තර්ඩ් එකේ ආපහු එක අයින් කරලා තියෙනවා මේ එකම දේ නෑ ඒක මාසෙ කියනවා හරි මෙතන NCI වල පළවෙනි ස්ටෙප් එක අපි නෝ දෙවෙනි අපි එන්නේ ඉනිෂියල් එක ඇක්විෂන් එක NCI දෙවෙනි එක මොකක්ද කරනවා අපි කිව්වා මෙතන ඉඳන් ඇක්විෂන් ඩේට් එකේ ඉඳන් මේ අවුරුද්දේ කරන්ට් එකේ ඕපනින් ඩේට් එක වෙනකන් ඉක්විටි චේන්ජස් ටික සබ්සිඩියරි එකේ ඉක්විටි චේන්ජස් ටික හිමිකමේ වෙනස් වීම ගලපන්න ඕනි කියලා. මෙතන ඉඳන් මෙතනට හිමිකමේ වෙන වෙනස් වීම වලින් NCI ගේ පෝෂන් එක NCI ට දෙන්න ඕනි කියලා. අපි කොහොමද සාමාන්‍ය ෂෙයා කැපිටල් වෙනස් වෙන්නේ නැහැ කියලා. ගාන කොහෙවත් ෂෙයා කැපිටල් වෙනස් වීමක් නැහැ. මේ ගාන දෙයක් පාරේ 4 එක නම් බැලන්ස් තිබිලා නැහැ. 2016 330 එක බලන්න හිමිකම බලන්න ෂෙයා කැපිටල් කීයද කියන්නේ. ගානේ මූලික කාරණා හිමිකම